ඩුප්ලිකේට් කොලිජින් උත්තික පුතා යන්න. ඩුප්ලිකේට් බඩු එවනවා ගෑණිට ලැජ්ජ නෑ පොන්න වේසික පුතා දැනගනින් උත්තික පුතා තෝ නමලා ගහන්න දැනගනින් කොගියාවේ උත්තික පුතා. ගියා වන්නියේ වන්නියේ ඉන්න පොන්න වේසික පුතා. තෝ අවුවෙන්න එපා කැකි පොන්නේ ඒක මතක තියාගන්න ගෑනුන්ගේ නම්බර්ස් දීලා. යකෝ ගෑනුන්ගේ නම්බර්ස් දුන්න ගෑනු වැඩ කරන්න එපා පොන්නෝ ගෑනු වැඩ කරන්න එපා. තෝගේ ගෑණිගේ නම්බර් එක තිබ්බත් අපි කාටවත් දෙන්නේ නෑ මොකද ගෑණියෙක් නේ. ගෑණියෙක්ට මචං ගව් ගව් කරන්න ඉගෙන ගනින් පොන්නයෝ. ඒක මතක තියාගන්න පොන්න වැඩ කරන්න එපා. පොන්න වැඩ කරන්න එපා පොන්නයෝ පොන්න වැඩ කරන්න එපා. ලැජ්ජ නැති උත්තික පුතා යකෝ පොන්නෙක් වගේ ඉන්න එපා. ගෑණි විකුණා විකුණා කන්න එපා උත්තෝ. ගෑණිට පුළුවන් නම් ගිෆ්ට් එකක් ගහලා ගෑණිව උඩ ගෑණිව උඩට ගනින් උත්තික වෙත් පුතෝ. ගෑනුට ගිෆ්ට් ගන්න ගෑනුට ගිෆ්ට් ගන්න වෙන කොල්ලෝ සෙට් කරන්න එපා පොන්නයෝ ගෙස් එකේ ඉඳගෙන පොන්න වේසික පුතා තොට ලැජ්ජ නෑ කැකි වේසික පුතා තොට ලැජ්ජ නෑ. තෝ ඇවිල්ලා ගෑණිව ප්‍රොමෝට් කරලා ගෑණි ගිෆ්ට් ගන්න කැකි පොන්නයා තොට ලැජ්ජ නැති වේසික පුතෙක් තෝ ඇවිල්ලා තෝ ගෑණිත් එක්ක යාළු වෙලා ඉතින් කසුන ගත්තේ. ආ පොන්න වේසික පුතෝ තෝ ගෑණිව යාළු වෙලා ඉතින් කසුන ගත්තේ. කසුන ගිහලා ලයින් ගාගත්තේ. ලැජ්ජ නැද්ද පොන්නයෝ? ඒක යකෝ ගෑණි විකුණන්න එපා හුත්තෝ. තොට කොන්ද පණ දිනන තෝ ගාපන් ගිෆ්ට් ගාලා ගෑණි උඩට ගනින් පොන්නයෝ. දන්නවද? අපි ජොබ් එකක් කරනවා අපි රස්සාවක් කරනවා. ජොබ් අපිත් කරනවා පොන්නයෝ. අපි මේ අනුන්ගෙන් කාලා බීලා ඉන්නේ නෑ හුත්තික පුතෝ. අපි ජොබ් කරනවා පොන්නයෝ. ඒක මතක තියාගන්න. අපි ජොබ් කරලා අපි උන්ට අපි සලකනවා. ඒක මතක තියාගන්න පොන්නයෝ. උඹ වගේ මේ ගෑණිව ලයිව් එකේ දාලා විකුණන්නේ නෑ හුත්තුකි පුතෝ. උඹ වගේ ලයිව් එකේ දාලා විකුණන්නේ නෑ අපි ගෑනුන්. ඒක මතක තියාගන්න. අඩෝ කැවි පොන්නයා. හරිද? අපි කවදාකවත් ගෑනුන්ව විකුණන්නේ නෑ. අපේ සල්ලි වලින් අපි ගහන්නේ. උඹ ඇවිල්ලා මොකද්ද කරන්නේ? උඹ ඇවිල්ලා ගෑණිව විකුණනවා, ගෑණිව ප්‍රොමෝට් කරනවා කැවි පොන්නයා. ලැජ්ජ නැති වේසික පුතා, කොරියන් වේසික පුතා. තෝ ඇවිල්ලා ගෑනුන්ගේ නම්බර්ස් දාන්න ලයිව් එකේ ලැජ්ජ නැද්ද පොන්නයෝ? ඔය වගේ පාත් වැඩක් කරන්න පොන්න කැවි තොටත් ඉන්නවනේ අම්මා කෙනෙක් තොටත් ඉන්නවනේ දුවලා තොටත් ඉන්නවනේ ගෑණියෙක්. ආ තොට වෙන ගෑණි තොගේ ගෑණිගේ නම්බර් එක දැම්මොත් තොට ලැජ්ජ නැද්ද? ආ කැකි වේසික පුතෝ. ඒක මතක තියාගන්න පොන්න කැවියා. තෝ යකෝ බාත්රූම් වල ලීක් වෙලා පේන්නේ නැද්ද? උත්තර බාත්රූම් එක බලපන්. ලීක් වෙලා තොගේ ගෑණි මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකෙන් එවලා තියෙන්නේ ෂෙයා කරලා තියෙන ඔක්කොමල්ලට. ආ පොන්නයා. පොන්න මේ බල උත්තර කියන්නේ පලයන් තෝ බල උත්තික පුතා යන්න. මේ ලයිව් එකේ ඉන්න කට්ටියට කියන්න IRC කියන පොන්නයා මගේ පස්සේ. අනේ මේ පලයන් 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 ගොන් වේසික පුතා යන්න. ගෑනුන්ගේ නම්බර් ෂෙයා කරන්න උඹට ලැජ්ජ නෑ කැවි පොන්නයෝ. කැවි පොන්නයා කැවි පොන්නයා තෝ ඇවිල්ලා කොරියාවේ ගිහලා බාත්රූම් වල අස්සේ අතේ ගාපන් දැන් ඇවිල්ලා. හරිද? හරිද? කොරියාවේ දැන් අපිට තමිල ගෙඩි ලීක් නෑ යාළුවනේ. අපිට දැන් තියෙනවා බාත්රූම් ලීක්. අපිට දැන් තියෙනවා බාත්රූම් ලීක්. අපිට දැන් තියෙනවා බාත්රූම් ලීක්. දැන් තැඹිලි ලීක් කෙලි මතක කරලා දාන්න යාළුවෝ. දැන් අපිට තියෙනවා බාත්රූම් එකේ ලීක් දිව දාන එකක් තියෙනවා කමින් සූන්. තෝගේ ගෑණිම තමයි ෂෙයා කරේ හුත්ති. තෝගේ ගෑණිම තමයි ෂෙයා කරේ. තෝගේ ගෑණිම තමයි ෂෙයා කරේ හුත්තිගේ පුතා. යකෝ ගෑනුන්ගේ නම්බර් ෂෙයා කරන්න ලැජ්ජ නැද්ද හුත්තිගේ පුතා? යකෝ ප්‍රශ්නයක් විසඳන්න ගත්තා නම් ගෑනුන්ගේ නම්බර් ෂෙයා කරන්න ලැජ්ජ නැද්ද කැකි පොන්නයෝ? හරිද කැකි පොන්නයා? කැකි පොන්නයා ගෑනුන්ගේ නම්බර් ෂෙයා කරන්න ලැජ්ජ නැද්ද යකෝ TikTok එකට? ගොන් පොන්නයා. මේ කවුද බං ඒ? ඒ තොගේ මිනිහා ගෑණි. ඒ අර රිතුට තොගේ ගෑණිගේ මිනිහෙක්. යකෝ මේ.